YouTube කියන්නේ වර්තමානයේ ලංකාවේ තියෙන අංක එකේ වීඩියෝ ප්ලැට්ෆෝර්ම් එකක්. YouTube වීඩියෝස් නරඹන අය වගේම YouTube වලට කන්ටෙන්ට් ක්‍රියේට් කරන අයත් ඒ කියන්නේ YouTubersලත් විශාල ප්‍රමාණයක් දැනට මේ ප්ලැට්ෆෝර්ම් එකේ සැරිසරනවා. ඉතින් මේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලට තමන්ගේ YouTube channel එකේ ඉන්න subscribersලගේ ප්‍රමාණය මත YouTube ආයතනයේ එයාලට awards කිහිපයක් පිරිනමනවා. ඒකට කියන්නේ YouTube play buttons කියලා. play buttons 5ක් දැනට YouTube ආයතනයෙන් හඳුන්වලා දීලා තිබෙනවා. අපි එහෙනම් බලමු ඒවා එකින් එක මොනවාද සහ ඒවා ලබාගත්තු ලංකාවේ සහ ලෝකයේ YouTube දැවැන්තයන් කවුද කියලා. අංක 1 Silver Creator Award. සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂයක් සම්පූර්ණ කරාම YouTube ආයතනයෙන් පිරිනමන award එක තමයි Silver Play Button එක. දැනට ලොව තිබෙන YouTube channels වැඩි හරියක් මේ award එක අරගෙන තිබෙනවා. ලංකාවෙත් විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒ අතර celebritiesලා, cooking channel, entertainment channels සහ traveling channels, tech channels වගේ ඒවා විශේෂයි. YouTube channel එකේ subscribersලා ලක්ෂයක් සම්පූර්ණ වුණාම ඔවුන් මේ award එක ගෙදරටම එවනවා. ඒක YouTube ආයතනය විසින් අදාළ channel එකට දෙන සමරු සිහිවටනයක්. අංක 2 Gold Creator Award. subscribersලා මිලියනයේ කඩේම පසු කරපු channels වලට තමයි මේ award එක පිරිනමන්නේ. ලංකාවේ වගේම ලෝකෙත් ගොඩාක් channels තියෙනවා මේ කඩේම පහු කරලා ගිය. ඇත්තරම සබ්ස්ක්‍රයිබර්ස්ලා ලක්ෂ 10ක් ගන්නවා කියන එක ලේසි පහසු වැඩක් නම් නෙමේ. ලංකාවේ ගෝල්ඩ් අවෝඩ් එක ගත්තු ප්‍රසිද්ධ channels තමයි දෙරණ නිවුස් channel එක, අපේ අම්මා, වස්ති ප්‍රොඩක්ෂන්, රැට්ටා, විලේජ් ලයිෆ්, ට්‍රැඩිෂනල් මී, ස්වර්ණවාහිනී, හිරු TV, ශ්‍රී ලංකා ක්‍රිකට්, චානුක්ස් බ්‍රෝ, වොයිස් ශ්‍රී ලංකා, විනී ප්‍රොඩක්ෂන්, නිවුස් ෆස්ට්. අංක 3 Diamond Creator Award. සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන 10ක් සම්පූර්ණ කරාම තමයි මේ award එක ලැබෙන්නේ. ලංකාවේ නම් මේ award එක හිමි කරගත්ත එක channel එකක්වත් නැහැ. ඒත් ලංකාවේ ගොඩක් news channel වලට මේකට ළඟා වෙන්න පුළුවන්කමක් තිබෙනවා. ඒකට හේතුව හුඟක් රටවල් වල ඉන්න ශ්‍රී ලාංකිකයෝ මේ news channel YouTube එක හරහා නැරඹීමයි. අපි බලමු ඉදිරියේදී මේ කඩයිම පසු කරන පළමු ශ්‍රී ලාංකික YouTube channel එක මොකක්ද කියලා. දැනට ලෝකයේ තිබෙන channels වලින් 868ක් මේ Diamond Creator Award එක හිමි කර ගැනීමට සමත් වී තිබෙනවා. අංක 4 Custom Creator Award. ගොඩක් ඉහළ මට්ටමක තිබෙන award එකක් තමයි මේක. subscribersලා මිලියන 50 පහු කළාම තමයි මේ award එක හම්බ වෙන්නේ. මේකට නිසි නමක් YouTube ආයතනය දීලා නැහැ. මේක මුලින්ම ලබාගත්තේ PewDiePie කියන channel එක. ඉතින් මේ content creator මේකට Ruby Creator Award කියලා නම් තැබුවා. මේකේ ස්වභාවය රූබික් මැණික් කැටයක පෙනුම නිසා ඔහුගේ නම තියන්න ඇති. ඒ වගේම පසුව මේ custom creator award එක T series channel එකට ලැබුණේ වර්ණයක් රහිත වීදුරුවක් ලෙසයි. ඒ වගේ එකිනෙකට වෙනස් පෙනුම ඇති award ලැබෙන්න පුළුවන්. දැනට ලෝකයේ තියෙන YouTube channel 23කට විතරයි මේ award එක ලැබිලා තියෙන්නේ. ඒ අතර ඉහත නම් සඳහන් නොකරපු ප්‍රසිද්ධ YouTube channel වන්නේ 5 Minute Crafts, Coco Melon, Set India, WWE, Justin Bieber, Blackpink, Marshmello. අංක 5 Red Diamond Creator Award. සබ්ස්ක්‍රයිබර්ස්ලා මිලියන 100 පහු කරාට පස්සේ තමයි මේක හම්බෙන්නේ. මේක නම් ලේසි පහසු වැඩක් නෙවෙයි. මේ වෙනකොට ලෝකයෙන්ම මේ award එක අරන් තියෙන්නේ YouTube channel 4ක් විතරයි. ඒවා වන්නේ T series, PewDiePie, Cocomelon, Set India. ත්‍රිකෝණාකාර රතු ක්‍රිස්ටල් YouTube ලාංඡනයක් තමයි මේ award එකේ තිබෙන්නේ. ඉතින් ඔයාලත් YouTuber කෙනෙක් වෙන්න හිතනවා නම් මේ award පහෙන් එකක් හරි ගන්නවා කියන අදිෂ්ඨානයෙන් ඒ දේ කරන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් මේ වගේ වීඩියෝස් තව බලන්න ඕන නම් අපේ YouTube channel එක අදම subscribe කරන්න. notification ලබා ගැනීමට bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.
එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.